කොහේ ඉඳලාද ආවේ? නාත්තණ්ඩිය කිට්ටුව දුනකදෙනිය කියන ගමේ. ඔව්. දැන් අද කොහොමද මේ අම්මට වයස? 80 දැන් 6ක් වෙනවා. ඔව්. මෙයාට දැන් අද ආපු ගුණය කියන්නකෝ. අද ආවේ මේ 21 වගේ හැදිලා කතා කරගන්න බෑ. කතා කරන්න බෑ. කඩාගෙන මුළු ඇඟම කඩාගෙන වැටුණා. ඔව්. ඊට පස්සේ මේ වෙනදා අම්මා කියලා වගේ වචනෙත් කිව්වා වුණාට දැන් මුකුත්ම කිව්වේ නෑ, සිහි කල්පනාවක් නෑ, ගිල ගන්නත් බෑ, කිසිම දෙයක් බැරුව ගියා. දැන්ට මොකද්ද වෙලා තියෙන්නේ? දැන් මගේ නමත් දැන් මගේ නම මාස ගානකින්වත් කිව්වේ නෑ. මගේ නම දැන් අද මගේ නමත් කිව්වා. කතා කරනවා දැන් මේ ගෙන ආවට වැඩිය හොඳටම හොඳයි. ඇත්තටම බුදු බවත් වෙන්න ඕන මහත්තයා ඔබතුමාලාට මේ සාත්තු කරන හැමෝටම පින් සිද්ධ වෙන්න ඕන. මේ වගේ ඒවා පෙන්වන්න ඕන ලෝකෙටම, මොකද මිනිස්සු දන්නේ නෑ ඇත්තටම. වයස ගියාම සමහරු සලකන්නේ නෑ, මේ කියන්නේ අතෑරලා දානවා. මේ වයසයි කියලා අතෑරලා දානවා. ඉතින් මම එහෙම කරන්නේ නෑ..